ආයුබෝවන් ආයුබෝවන් ආයුබෝවන්. වෙනද වගේම ලංකාව වටෙන්ම සුපිරිම සුපිරි ජොබ් පැක් එකක් අරගෙන ඇවිල්ලා තිනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. උත්සව භාණ්ඩ ආයතනයක විදුලි ආලෝකකරණය සහ සවුන්ඩ්ස් පිළිබඳව දැනුමක් තියෙන කෙනෙක්ට ඔන්න ජොබ් එකක් තියෙනවා. ඒ වගේම මේ ජොබ් එකට ඇප්ලයි කරන කෙනාට සැහැල්ලු වාහන රියදුරු බලපත්‍රයක් අත්‍යවශ්‍යයි කියලා දාලා තිනවා. ආහාර පාන සමගින් නවාතැන් පහසුකම් සියල්ල නොමිලේ සමග ඉහළ වැටුපක් එක්ක ඔයාට මේ ජොබ් එක කරන්න පුළුවන් හැකියාව තියෙනවා. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර් එකට දැන්ම කෝල් එකක් දෙන්න. ලොරි රථ රියදුරෙකු සඳහා රැකියාවක් තියෙනවා කියලා දාලා තිනවා. ඉහළ වැටුප් එක්ක ආහාර පාන නවාතැන් පහසුකම් සියල්ල ඔයාට ලැබෙනවා කියලා දාලා තිනවා. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර් එකට දැන්ම කෝල් එකක් දෙන්න. උත්සව භාණ්ඩ ආයතනයකට සාමාන්‍ය සේවකයන් බඳවා ගැනීම සිද්ධ කරනවා කියලා දාලා තිනවා. ඉහළ වැටුප් ලබා දෙනවලු. ආහාර පාන නවාතැන් පහසුකම් සියල්ල නොමිලේ ලබා දෙනවා කියලා දාලා තිනවා. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර්ස් දෙකෙන් එකකට දැන්ම කෝල් එකක් දෙන්න. ලංකාවේ ප්‍රසිද්ධ ආයතනයක් වන Link Natural Products Private Limited ආයතනයේ ප්‍රාදේශීය විකුණුම් නිලධාරීවරු දිවයින පුරා බඳවා ගැනීම සිද්ධ කරනවා කියලා දාලා තිනවා. ඔබ සාමාන්‍ය පෙළ දක්වා ඉගෙනගෙන තියෙනවා නම් අලෙවිකරණය හෝ විකුණුම් ප්‍රවර්ධන නිලධාරියෙක් හැටියට අවම වශයෙන් පළපුරුද්දක් තියෙනවා නම් අවුරුද්දක් විතර වැඩ කරලා තියෙනවා නම් අමතර සුදුසුකමක් කියලා දාලා තිනවා. ආහාර දීමනා, ප්‍රවාහන දීමනා වගේම අනෙකුත් සියලුම දීමනා ඔබට ලැබෙනවා කියලා දාලා තිනවා. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන ඊමේල් ඇඩ්‍රස් එකට දැන්ම ඔයාගේ CV එක මේල් කරන්න. කොළඹ පිහිටි සුපිරි වෙළඳ සැලකට පිරිමි ගබඩා සහායකවරුන් බඳවා ගැනීම සිද්ධ කරනවා කියලා දාලා තිනවා. වයස අවුරුදු 27ට අඩු පිරිමි කට්ටියට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. ආහාර පාන නවාතැන් සියල්ල ඔයාට නොමිලේ ලබා දෙනවා කියලා දාලා තිනවා. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර් එකට දැන්ම කෝල් එකක් දෙන්න. ලංකාවේ ප්‍රසිද්ධ ආයතනයක් වන සිංගර් ආයතනයේ කස්ටමර් සර්විස් ඇසිස්ටන්ට් සර්විස් සෙන්ටර්ස් කියන ජොබ් එක වේකන්ට් වෙලා තිනවා. සර්විස් සෙන්ටර්ස් වල කස්ටමර් සර්විස් ඇසිස්ටන්ට් කෙනෙක් හැටියට වැඩ කරන්න ඔයාට ජොබ් එක තියෙනවා. ඔබ අපොස උසස් පෙළ සමත් වෙලා තියෙනවා නම් ඒ වගේම අපොස සාමාන්‍ය පෙළ ක්‍රෙඩිට් පාස් දෙකක් තියෙන්න ඕන. ඒ කියන්නේ C pass දෙකක් තියෙන්න ඕන ගණිතය සහ ඉංග්‍රීසි කියන විෂයන් වලට අවම වශයෙන් වසරක පළපුරුද්දක් තියෙනවා නම් ඔබට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. වැඩි විස්තර දැනගන්න, ඒ වගේම ජොබ් එකට ඔයා සුදුසුයි කියලා හිතනවා නම් දැන්ම ඔයාගේ CV එක මේ ස්ක්‍රීන් එකේ වැටෙන ඊමේල් ඇඩ්‍රස් එකට දැන්ම මේල් කරන්න. සොෆ්ලොජික් ග්ලෝමාර්ක් සුපිරි වෙළඳසැල් ජාලයේ රැකියා අවස්ථාවන් දෙකක් තියෙනවා ජොබ් වේකන්සිස් දෙකක් තියෙනවා. පාරිභෝගික සේවා සහකාර, ඒ වගේම මුදල් අය කෙමි කියන ජොබ් වේකන්සිස් දෙක. නවාතැන් පහසුකම් එක්ක නිල ඇඳුම්, අමතර දීමනා සහ දිවා රාත්‍රී ආහාරත් ඔයාට ලබා දෙනවා කියලා දාලා තිනවා. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර් එකට දැන්ම කෝල් එකක් දෙන්න. කොළඹ තියෙන සුපිරි වෙළඳසැල් ජාලයකට වයස අවුරුදු 16ත් 30ත් අතර වෙළඳ සහායකවරුන් හොයනවා කියලා දාලා තිනවා. ඉතින් කොළඹ පැත්තට එන්න කැමති පිරිමි ළමයින්ට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. ආහාර පාන නවාතැන් පහසුකම් නොමිලේ ඔබට ලබා දෙනවා කියලාත් දාලා තිනවා. ආකර්ෂණීය වැටුපක් එක්ක හොඳට ජොබ් එක කරන් ඉන්න පුළුවන්. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර් එකට දැන්ම කෝල් එකක් දෙන්න. කොටුගොඩ ජායල තියෙන කීල් සුපර් ආයතනයේ කස්ටමර් සර්විස් ඇසිස්ටන්ට් කියන ජොබ් වේකන්සි එක තියෙනවා. අපොස සාමාන්‍ය පෙළ දක්වා ඉගෙනගෙන තියෙනවා නම් වයස අවුරුදු 18ත් 26ත් අතර ගැහැණු කෙනෙක් හරි පිරිමි කෙනෙක් හරි නම් ඔයාට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර් එකට දැන්ම කෝල් එකක් දෙන්න. කොටුගොඩ ජායල කීල් සුපර් ආයතනයේම තවත් ජොබ් එකක් තියෙනවා. ට්‍රේනි කැෂියර් ජොබ් එක වේකන්සි වෙලා තියෙනවා. අපොස උසස් පෙළට පෙනී හිටපු කෙනෙක් නම් වයස අවුරුදු 18ත් 30ත් අතර කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ ජොබ් එකට දැන්ම ඇප්ලයි කරන්න. වැඩි විස්තර දැනගන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බර් එකට දැන්ම කෝල් එකක් දෙන්න. ඉතින් ඔන්න වෙනද වගේම ලංකාව වටෙන්ම සුපිරිම සුපිරි ජොබ්ස් ටිකක් අපි අරගෙන ඇවිල්ලා තින්නේ. එහෙනම් ජොබ් එකක් හොයන ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එක එයාට ෂෙයා කරන්න. ඔයා චැනල් එකට අලුත් නම් දැන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා.